ඇලහැර සීහෙල පරිසර ගම්මානේ කුඹුරුයාය පැත්තට යන්න තියෙන මාර්ගය තමයි මං මේ ඉන්නේ. ඒ මාර්ගය දෙපස පුංචි වනාන්තරයක්. පුංචි කිව්වට පුංචි නෑ. අපේ ප්‍රේක්ෂකයින්ට මතක නම් ඉස්සරම කාලේ කියන්නේ අවුරුදු 3කට විතර ඉස්සර ඉලක්කන්දගම මහත්තයයි මායි එනකොට මේ වනාන්තරය තමයි අපිට අලියෙක් හම්බ වුණේ. මේ වනාන්තරයේ තියෙනවා සුවිශේෂී ශාකයක්. ඒකට කියන්නේ බකමූණ කියලා. ඒ බකමූණ ශාකයයි ඒ බකමූණ ශාකයට ආදේශකයක් හැටියට කන්දගම මහත්තයා හිටවන තවත් ශාකයක් ගැනයි අපි මේ කියන්න හදන්නේ. බලන්න. මේ වනාන්තරය දැවැන්ත ගස් වලින් සහ ලන්දු පඳුරු වලින් පිරිච්ච වනාන්තරයක්. මේක තියෙන්නේ මාතලේ දිස්ත්‍රික්කයත් පොළොන්නරුව දිස්ත්‍රික්කෙත් මායි මේ. කකුලක් එහා පැත්ත තිබ්බහම මහනුවර දිස්ත්‍රික්කේ, ඒ කියන්නේ මාතලේ දිස්ත්‍රික්කේ මධ්‍යම පළාතේ. කකුලක් මෙහා පැත්ත තිබ්බහම ආපහු වැටෙන්නේ පොළොන්නරුව දිස්ත්‍රික්කයට. මේ සුවිශේෂී කලාපය ශාක වලට අති සංවේදී කලාපයක්. වියලි කලාපසාක, තෙච් කලාපසාක සම්මිශ්‍රණයක් මේක. එන්න මේ වනාන්තරය අයිති ගම්මානය සීහෙල ගම්මානය. සීහෙල වැසියන්ගේ. සීහෙල වැසියෝ කියන්නේ කවුරුත් නෙමෙයි, සිව් හෙලේ වැසියෝ. ඔවුන් විසින් එකතු වෙලා සිව් හෙලය ගොඩනැගීම සඳහා ඒ ගම්මානයක් හදනවා. ඒ ගම්මානය බොහෝ විට තේරුම් ගන්න බෑ සමහර අයට. සමහර අය කියනවා ව්‍යවස්ථාවක් හදලා ව්‍යවස්ථාපිත මණ්ඩලයකින් මේක පාලනය වෙන්න ඕන කියලා. නමුත් මේ රටේ 7000 පිටිසර ගම්මාන වල ව්‍යවස්ථාපිත මණ්ඩල තිබුණේ නැහැ. ඒ ගම්මේ පිළිගත හැකි නායකත්වයක් තිබුණා. ඒක අවංක පිළිගත හැකි නායකත්වයක්. ඒක යටතේ ගොනු වුණේ. හැබැයි ඒක තුල NGO රාජ්‍ය නොවන ආයතන බිහි වුණේ. එක රාජ්‍යයයි තියෙන්න පුළුවන් එක රටක එක රාජ්‍යයයි. හැබැයි ඒ රාජ්‍ය නොවන ආයතන කියන්නේ කුඩා සංවිධාන ක්‍රීඩා සමිතියක් ගමේ බිහි වෙනවා. ඒ ක්‍රීඩාව සඳහා විතරයි බෝලයක් ගේන සල්ලි එක්කව කරගන්න. එතකොට එහෙම සමිති විතරයි බිහි වුණේ. ගමක් පාලනය කරන එකක් තිබුණේ නැහැ. ගමක් පාලනය කරන ඒක හිටපු ඉඩංගල් අයිතිය තියෙන මහරජුරුවන් හින්දා මහරජුරුවන්ගේ පල්ලෙහාම නියෝජිතයා ආරච්චිලා තිබ්බේ. එතකොට මේ සංවේදී කලාපය අපි තෝරගෙන මේ පැරණි සංස්කෘතිය ගොඩනගන්න හදනකොට මේ වනාන්තරයේ තියෙන ප්‍රමුඛම ශාකයක් තමයි බකමූණ. දැන් මේ බකමූණ කියලා කියන්නේ මෙන්න මේ ශාකය. මේකට කියන්නේ සිවිය. අපි පිරිත් මණ්ඩපේ එල්ලන්න ඕනේ සිවිය. අද බුලත් කරට එල්ලුවට සිවිය. මේකේ සැරයි කටේ සිවියක් ගැලවෙනවා කියලා කියන මිනිස්සු කියනවා. ඒකින්ද සිවිය කිව්වේ කියලා කියනවා. දැන් සිවිය වලට කියන්නේ වල්ගම්බිරිස්. එතකොට වල්ගම්බිරිස් වලට මේ පැත්තේ කියන්නේ බකමූණ. එතකොට බකමූණ ඔහම ගම්බාන තියෙන්නේ මේ ඒ අතරමැදි කලාපවල තිබිච්ච එක. ඉතින් අපි බලනවා මේකේ බකමූණ ශාකය අයින් කරලා ඊට අතිශයින්ම සමාන ශාකයක් මේක තුළට ඇතුල් කරන්න. වල්ගම්බිරිස් වෙනුවට ඒ කියන්නේ බකමූණ වෙනුවට අපිට ගම්බිරිස් දාන්න පුළුවන්. හැබැයි ගම්බිරිස් වලට වැඩිය බකමූණ වලට අයිතියක් තියෙනවා. මේ දේශගුණික කලාපය. එඳ ඒගොල්ලෝ ගම්බිරිස් වල යට කරගෙන එන්න උත්සාහ ගන්නවා. ඒ තරඟේ කොයි මොහොතක හරි ගම්බිරිස් වල ඔලුස්සපුවාම බකමුණ අයින් වෙනවා. ඉතින් අපිට තියෙන්නේ වැවිලි කඩුව හැටියට ඒකට අවශ්‍ය අවස්ථාව මේ ගම්බිරිස් වල වලට දෙන එක. උදාහරණයක් හැටියට ගත්තොත් දැන් මම පෙන්වන්න පුළුවන් මේ හැම එකම හදලා තියෙන්නේ මම. දැන් මේ තියෙන්නේ ගම්බිරිස් වල. මේ තියෙන්නේ ලස්සනයි කොළේ ඔය ගම්බිරිස් වල. එකම වෙනසක් තියෙන මේක ලංකාවේ එකක් නෙමෙයි. ලංකාවේ නේ පැණිවුර එකක්. ලංකාවේ ගම්බිරිස් කොළේ මීට වැඩි ටිකක් පුංචි. ඒක තමයි බෝ කරන්න ඕනේ. මම ඒක දැන් උත්සාහ කරනවා බෝ කරන්න. මම වැල් ගෙනල්ලා ඉඳනවා මේකේ. ඒක අභිබවා යන්නේ මෙන්න මේ ගම්බිරිස් මේ බකමුණ වැල. මේ තියෙන්නේ. මේ බකමුණ වැල ටික ගලවන්න ඕනේ අපි. මෙහෙම ගලවලා ඇදලා දාන්න ඕනේ මෙතනින් ඇදලා. බිමටම ගහට යන එක ළඟ යම් කිසි කෙනෙක් මේක සුද්ධ කරනකොට පරිස්සමෙන් සුද්ධ කරන නැත්නම් මේ වෙලත් යන්න ඉඩ තියෙනවා. එහෙනම් මේක අතිශයින්ම පරිස්සමෙන් කරන්න තියෙන වැඩක්. මේ ළඟම තියෙන ඒවා ගලවලා අයින් කරන්නම වෙනවා. අවුරුද්දකට සැරයක් විතර මේක කරුවට පස්සේ ඉතුරු වෙන්නේ මේ ගම්බිරිස් වල විතරයි මෙතන. වෙන මොකුත් ඉතුරු වෙන්නේ නැහැ. දැන් ওই ගම්බිරිස් වල සරුවට යනවා. බාධකයක් නොතිබුණ ඕනම තැනක දැන් මේ තියෙන අනිත් එක. මේ තියෙන්නේ. දැන් මේකේ බාධකේ
බාධකේ මොකද්ද? මෙයා යනවා. මේ වල් ගම්බිරිස් එක. අපි දැන් ගලවන්න ඕනේ. ගලවලා මේ ගම්බිරිස් එකට යන්න ඉඩ අරින්න ඕනේ. මේක දිගේ. එහෙම යනවා. එහෙම ගිහිල්ලා මේ තියෙනවා. මේක දැන් මං හිතෝලා හදලා මේ අධිකාරි මහත්තයාගේ ඉඩම. අධිකාරි මහත්තයාගේ අපේ ඉඩමේ මේක හදලා දැන් අවුරුදු එකමාරක් විතර වෙනවා. එකමාරක කාලය තුල ගම්බිරිස් වල යනවා. දැන් මෙයා නවත්තන්න කාටවත් බෑ. තව අවුරුදු දෙක තුනක් කරනවා මෙයා මේකේ ගිහිල්ලා කරල් හැදෙනවා. මේ හැම ගහකම තියෙනවා. අර මේ හැම ගහකම දැන් මට තියෙනවා මේ සුද්ධ කිරීම කරන්න. ඇත්තටම මම දැන් මේ තිලක අපේ මේ පුහුණු කරන එක්කෙනෙක්. එයා පුහුණු කරන්නේ මේකට කම්කරුව දානකොට එයා ළඟ දාන්න ඕනේ. මේකට එන්න. මේ වැල අඳුරගෙන මේ විදිහටයි ගලවන්නේ කියලා. එයාට බලගෙන ඉන්න කිව්වෙත් මම ඒකයි. මේ ටික මම ගලවන හැටි. ඔය මේ ටික ඔක්කොම අයින් කරලා මෙයා දාන්න ඕනේ. මේක දැන් කරගත්තොත් මේ මාස් කන්න ඉවර වෙන ඉස්සෙල්ලා මේක සම්පූර්ණ මේ ටික වහනවා. මේ තියෙන මේවා මේ හෙවණ ප්‍රිය කරන පැල. මේ හෙවණේ ඇස්සේ තමයි මේ වැල යන්නේ මේ. හැම ගහකටම මම දාලා තියෙන මේ. මේකෙත් එහෙමයි. තිලකයින්ද පෙන්නන්න මේ වැල බලන්න තිලක මේක සුද්ධ කරන්න පොඩ්ඩක් මේ මෙතන මොකද ඔයා ඉගෙන ගන්න වෙනවා. මොකද මට හැමතිස්සෙම මේක අස්සට එන්න බෑ. මේකේ ගම්බිරිස් වල තියෙනවා මේ ගිහින් තියෙන්නේ මේ. මෙන්න මේක පොඩ්ඩක් සුද්ධ කරලා පෙන්නන්නකෝ. මේක ගම්බිරිස් වල පැත්තකින් තියලා මේ තියෙන මේක පැත්තකින් ඔක ගම්බිරිස් වල තියෙනවා. ගම්බිරිස් වලට අපි අතවත් තියන්නේ. බකමුණු ටික අදිනවා. පිහියකුත් අතේ පොඩි පිහියකුත් තියාගන්න වෙනවා. ඒක කම්කරුව අරන් එනකොට පිහියකුත් අරන් හරිද? ඒවා අර පැත්තෙන් කපලා අයින් කරනවා වැල් පිහියෙන් කපලා. ඔන්න ඔය වැල ඔය තියෙන ගම්බිරිස් වැල ගිහිල්ලා මේක තමයි විදිය. මේ තියෙන්නේ ගම්බිරිස් වැල. අනික එකක මේක ඇස්සේ තියෙන්න බෑ. එහෙම වුණොත් එහෙම සීහෙල ගම්මානේ අනාගතේ වනාන්තරයේ ගම්බිරිස් වනාන්තරයක් බවට පත් වෙනවා. කන්න ඕන නම් රිලවුන්ට කන්නත් පුළුවන්. රිලව් කනවා ලපටි කාලේ මේක. එතකොට ඒකේ ප්‍රශ්නයක් නැහැ මේ විදිහට. දැන් කවුරුත් මං හිතන්නේ මේ අයිතිකාරයා අධිකාරී මහත්තයා ඔහු ගුවන් සමාගමක වැඩ කරන කෙනෙක්. ඔහු දන්නේවත් නැහැ මෙහෙම දෙයක් මේක ඇස්සේ වෙනවා කියලා. ලස්සන්ට. මේකේ මේ උඩටම ගිහිල්ලා මල්පත් මහත්තයා මේක කන්දේ මහගමයා බලා ගන්නවා මේ වැල. මෙහෙන්ද කොහෙද? ඔයා මේක ඇදලා දාන්නකෝ. මේ වැල ඇදලා දාන්න මේ තියෙන. ඔබ මං හිතන්නේ මහල්පත් මහත්තයා එනවා විටින් විට. මෙහෙම ආශ්චර්යයක් වුණා කියලා. මෙහෙම වෙනවා කියලා මං හිතන්නේ නැහැ. දකින්නද කියලා. ඒකයි මට පෙන්වන්න ඕනකම තියෙන්නේ කොහොමද මේක වෙන්නේ කියලා. ඉතින් මේ සර්පයෝ ඉන්නේ කැලේ බූට්ස් දාගෙන අපි බැහැලා මේවා ඔක්කොම ඇදලා දැම්මේ නැත්නම් මෙයාට එන්න විදිහක් නැහැ. ඒ ඇදලා දානකොට හරි පරිස්සමෙන් අදින්න ඕනේ. මොකද මේක අපි පිහියක් තියාගන්න කියන්නේ ඒකයි. දැන් මේක ගත්තොත් මේ වැල ගැලවෙනවා. ඔය අර දැන්ටමත් මේකේ මේ කණුමුල් කඩනවා. අරකේ ගම්බිරිස් වැලේ එන්න මේක පිහියෙන් කපලා අර පැත්තට අදින්න ඕනේ. තේරුණා නේද? පිහියෙන් කපලා අදින්න ඕනේ. නැත්නම් ඔකේ ඒක දැන් කණුමුල ගැලවුණා මගේ ඇති. ඒක මම අදින්න ගිහිල්ලා. ඒක පිහියෙන් කරන්න ඕනේ. ඒ හින්දා අපි හෙට කම්කරුව ටිකක් දාගෙන මේ කෑල්ලම සුද්ධ කරමු. තනකොළ කපන මැෂිමක් දාලා මේක මේ ටික පොළවෙන් කපලා ඊට පස්සේ අනික පිහියෙන් කපලා දාගමු.